සියලුම දෙනාට අයබෝවන් පිළිගන්න SLDM YouTube channel එකට. අද කතා කරන්නේ මේ OpenAI කියන ඩෙවලොප්මන්ට් කම්පැනි එකත් එක්ක තියෙන මේ platform එක ගැන. ඉතින් ඔයාලා දන්නවා ChatGPT ගැන ගොඩක් දෙනෙක් මේ වෙද්දිත් දන්නවා. නමුත් දන්න තේ කිහිප දෙනෙක් ඉන්නවා සහ මොකද්ද මේ ChatGPT එකෙන් ඔයාලට කරන්න පුළුවන් කියන්නේ මේක ChatGPT site එකේ තිබ්බට ඔයාලට සාමාන්‍ය වැඩවලට නෙවෙයි මේකෙන් ලොකු වැඩක් ගන්න පුළුවන් ෆයිව කරන කෙනෙක්ට සහ ඒ වගේ වැඩ කරන අයට ෆයිවත් එක වැඩ කරන සහ ඒ වගේ වැඩ කරන අයට ගොඩක් මේකෙන් වැඩ ගන්න පුළුවන්. ඉතින් ඒ නිසා අද කතා කරන්නේ ChatGPT කියන වෙබ්සයිට් එක ගැන. ඔයාලා දන්නවා OpenAI platform එක නැත්නම් OpenAI කියන කම්පැනි එකෙන් තමයි මේ ChatGPT කියන මෙන්න මේ සයිට් එක මෙයාලා ඩෙවලොප් කරලා තියෙන්නේ. ඉතින් මේ ගැන තමයි අද කතා කරන්නේ. මේකෙන් ඔයාලට කරන්න පුළුවන් මොනවද? ෆයිව එක මොනවද කරන්න පුළුවන්? ෆයිව එකෙන් ඔයාලට මොනවද මේකෙන් ගන්න පුළුවන් ඒ වගේ දේවල් ගැන තමයි කතා කරන්නේ. ඉතින් ඒක නිසා channel එකත් එක්ක ඉන්න පල්ලෙහා තියෙන රතු පාට subscribe button එකත් click කරලා channel එකට support එකක් දෙන්න. හරි. එහෙනම් අපි බලමු. මේක තමයි පළවෙනි වීඩියෝ එක මම මේ විදිහට දාන. ඉස්සරහට මේ වගේ videos එයි. channel එක subscribe කරන්න. ඒ වගේම ඔයාලට මේ OpenAI නැත්තම් මේ OpenAI කම්පැනි එකේ තියෙන මෙන්න මේ site එක ගැන problem එකක් මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඒකත් comment එකක් දාන්න section එකේ comment section එකේ අපි ඒ ගැනත් කතා කරමු. ඉතින් එහෙනම් වීඩියෝ එකට ගිහලා බලමු මොකද්ද මේ ChatGPT කියන වෙබ්සයිට් එකත් එක්ක ඉතින් ඔයාලට කරන්න පුළුවන්. ඒ වගේම මේකෙන් මොකද්ද 5 එකත් එක්ක කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලා WordPress කරන අය ඉන්නවා. ඉතින් WordPress වලට මොකද්ද මේකෙන් ඔයාලට ගන්න පුළුවන් උදව්. ඉතින් ඒ ගැන තමයි කතා කරන්නේ. ඉතින් එහෙනම් වීඩියෝ එකට යමු. හරි. එතකොට මේක OpenAI කියන කම්පැනි එකෙන් තමයි මේ ChatGPT bot මෙයාලා ඉදිරිපත් කරලා තියෙන්නේ. ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන්. මේකේ Google search කරත් ඔයාලට මෙන්න මෙහෙම details වගේ බලා ගන්න පුළුවන්. ඉතින් මේක founded කරලා තියෙන මෙන්න මේ විදිහට details දාලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන පහළට ගිහපුවාම income එක මෙයාලගේ 2022 ඩොලර් මිලියන 35ක income එකක් මෙයාලා මේ website එක හරහා උපයලා තියෙනවලු. ඉතින් මේක මේ වෙද්දි මෙතන payments වලට ගිහපුවාම approximately එක මෙයාලා මෙච්චරක් දාලා තියෙනවා. ඊට පස්සේ මෙතන founder කවුද කියලා දාලා තියෙනවා. ඉතින් ඒ details ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ දැනට ඉන්න. හරි. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් මේ OpenAI chatbot කියලා ඔයාලා මෙතන search කරත් ඔයාලට ඒ details ටික ගන්න පුළුවන්. අරන් බලන්න මෙයාලගේ OpenAI එක මොන වගේ දෙයක්ද මේකෙන් ඔයාලට මොනවද වෙන්නේ කියලා. ඒ වගේම දැන් ඔයාලා සාමාන්‍ය මිනිස්සෙක්ට දෙයක් හිතන්න පුළුවන් මේ මෙයාටත් ඒ විදිහටම දෙයක් හිතලා ඔයාලට ආන්සර් එකක් දෙන්න පුළුවන්. කියන්නේ මොකක් හරි ඕනම ප්‍රශ්නයකට සාමාන්‍යයෙන් කම්පියුටර් එකකින් process වෙන දෙයක් මේකෙන් කරනවා. ඒ කියන්නේ processing සිස්ටම් එකක් තමයි මේකේ තියෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ OpenAI chatbot ගේ chat list එක මෙන්න මෙතන තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට මෙතනින් chat වලට ගිහලා ඔයාලට chat කරන්න පුළුවන් මෙයාලත් එක්ක. මේක තනිකර කෘත්‍රිම බුද්ධියක් කිව්වොත් හරි. ඉතින් කෘත්‍රිමව ඔයාලට මෙයාලා එයාලගෙන් හිතලා process එකක් දෙනවා. ඉතින් මේක තනිකර ලොකු සිස්ටම් එකක් එක්ක වෙන දෙයක්. ඉතින් මේ කම්පැනි එකකින් කරලා තියෙන්නේ එන්නේ ඒ දේ. ඉතින් මේක මෙච්චර කාලයක් මිනිස්සුත් එක්ක වෙලා තියෙන දේවල් ඒ හැමදේම මේක ඇතුලේ තියෙනවා. ඉතින් ඒකට හරියන්න ඔයාලට ආන්සර්ස් දෙනවා ඕනම කෙනෙක්ට. ඉතින් මේක ඒ වගේ platform එකක්. මම මේක example විදිහට කරලා පෙන්නන්නම් මේ 5 එක WordPress එකත් එක්ක කොහොමද මේක ඔයාලා වැඩ කරන් යන්නේ කියලා. ඉතින් ඔයාලා channel එකේ subscribe කරලා නැති කෙනෙක් නම් අනිවාර්යෙන් channel එක subscribe කරන්න. මේක ගැන මම ඉස්සරහට තවත් තොරතුරු අරන් එන්න පුළුවන් වුණොත්. ඉතින් මෙතන තියෙන්නේ WordPress එක. ඉතින් මේක තමයි 5 එක. ඉතින් අපි බලමු 5 එකයි මේකයි කොහොමද මේකත් එක්ක වැඩ කරගන්නේ කියලා. මේක තනිකර කෘතිමව හදපු මොලයක් වගේ දෙයක්. ඒ කියන්නේ මනුස්සයෙක්ට හිතන්න පුළුවන්. හැබැයි කම්පියුටර් එකට හිතන්න බෑ. එයාලා අපි දෙන ප්‍රෝග්‍රෑම් එකක් ඩෙවලොප් කරන එක විතරයි කරන්නේ. ඒ කියන්නේ ප්‍රෝග්‍රෑම් කෙනෙක් මොකක් හරි ප්‍රෝග්‍රෑම් එකක් නැත්නම් කෝඩ් එකක් ලියලා දුන්නොත් ඒ කෝඩ් එක නැත්නම් ප්‍රෝග්‍රෑම් එක software එකක් හරියට හරි නැත්නම් වෙබ්සයිට් එකක් හරියට බිල්ඩ් කරලා ඒකෙන් අපිට process එකක් දෙන එක තමයි කරන්නේ. නැත්නම් ඒකේ output එකක් දෙන එක. නමුත් මේ OpenAI කම්පැනි එකෙන් හදපු මේ chatbot ගෙන් කරන්නේ මෙයාම හිතනවා. ඒ කියන්නේ මෙයාටම හිතන්න පුළුවන් දෙයක් තියෙනවා. ඉතින් ඒක නිසා තමයි මේ chatbot ගේ විශේෂත්වය. ඉතින් එයාලට හිතලා අපි ඕනම දෙයකට මෙයාලා ආන්සර් එකක් දෙනවා. ඉතින් ඕනම දෙයකට මෙයාලට ඒ ආන්සර් එක ජෙනරේට් කරනවා. කෝඩ් එකක් වෙන්න පුළුවන්, ප්‍රෝග්‍රෑම් එකක් වෙන්න පුළුවන්. ඕනම දෙයක් මෙයා ජෙනරේට් කරලා අපිට ඒකට ආන්සර් එක දෙනවා. ඉතින් මේක ෆ්‍රී යූස් කරන්න පුළුවන්. ඔයාලට කිසිම ගාණක් යන්නේ නැහැ. මේකේ දැනට අප්ග්‍රේඩ් සිස්ටම් එකකුත් ඇවිල්ලා තියෙනවා. ඉස්සරහට මොනවා වේද කියන්න බෑ. මොකද මේ වෙබ්සයිට් එක ගොඩක් ඩෙවලොප් වෙලා තියෙනවා. තව විශේෂ දෙයක් තියෙනවා. මේ වෙබ්සයිට් එක ඇවිල්ලා දවස් 5ක් වගේ ඇතුළත මිලියනයක යූසර්ස්ලා ප්‍රමාණයක් මේක අරන් තියෙනවා. සාමාන්‍ය Netflix වගේ සයිට් එකකට ඒ මිලියනයක යූසර්ස්ලා ප්‍රමාණය ගන්න ගිහිලා තියෙනවා. ලොකු කාලයක් ගිහිලා තියෙනවා. නමුත් මෙන්න මේ ChatGPT කියන මෙන්න මේ වෙබ්සයිට් එකට මේ මිලියනයක යූසර්ස්ලා ප්‍රමාණය ගන්න ගිහිලා තියෙන දවස් 5යි මේ වෙබ්සයිට් එක ඩෙවලොප් කරලා රිලීස් කරාට පස්සේ මෙයාලා සාමාන්‍යයෙන් නොවැම්බර් වගේ තමයි මේක රිලීස් කරලා තියෙන්නේ.
ඉතින් ඔන්න විදිහට තමයි මේකේ විශේෂ කරුණු ටික කියන්න දෙන්නේ. ඉතින් අපි බලමු කොහොමද මේක වැඩ කරගන්නේ කියලා. ඉතින් ඔයාලට මේක විශේෂයෙන්ම වෙබ්සයිට් එකක් නැත්නම් තාම මේ වෙබ්සයිට් එක account එකක් නැත්නම් ඔයාලට පුළුවන් මම link එකකුත් දාලා තියෙනවා ඕන නම් නැත්නම් කෙලින්ම ChatGPT කියලා මෙතන search කරපු ගමන් ඔයාලට වෙබ්සයිට් එකට යන්න පුළුවන්. ගිහිලා මෙන්න මෙතන තියෙනවා login sign up කියලා දෙකක් එයි. ඔයාලා මෙතන sign up කියන බටන් එක ක්ලික් කරගෙන ඔයාලට තියෙන account එකක් හරියට create කරගන්න. ඊට පස්සේ ඔයාලා දුන්න account එකට දුන්න email address එකයි password එකයි දෙන්න ඕනි. ඊට පස්සේ phone number එකකුත් දෙන්න ඕනි. ඊට පස්සේ නැත්නම් ඔයාලට කෙලින්ම Google වලින් යන්නත් පුළුවන්. නැත්නම් Microsoft account එක use කරන්නත් පුළුවන්. ඒකල ඔයාලට account එක හරියට create කරගන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලා දුන්න details දීලා account එකට login වෙන්න තමයි තියෙන්නේ. හරි ඊට පස්සේ ඔයාලට කෙලින්ම ඔයාලගේ සිස්ටම් එකට ChatGPT bot එනවා. ඊට පස්සේ ඔයාලට තියෙන මෙතනින් ඔයාලගේ ඇල්ගොරිතම් එක නැත්නම් ප්‍රෝග්‍රෑම් එක නැත්නම් ඕනම දෙයක් මෙයත් එක්ක කතා කරන්න පුළුවන්. කිසි ඕනම දෙයක් දැන් ඔයාලට මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මෙන්න මෙතන chat කරලා ඔයාලට ඒකට අදාළ ආන්සර් ගන්න පුළුවන් ඕනම දෙයකට ඔයාලට කරන ඕනම දෙයකට ආන්සර්ස් මෙයා දෙනවා. හරි. එතකොට මේක තමයි wordpress.com setting එක. ඉතින් මේක තමයි මගේ wordpress.com එක වෙබ්සයිට් එක. ඉතින් වෙබ්සයිට් එක බිල්ඩ් කරද්දි මෙතන site title එක site ටික දන්නවා ඔයාලා. මේක WordPress එක වෙන platform එක. ඉතින් මෙතනදී WordPress එක හරි මොකක් එක හරි site එකක් බිල්ඩ් කරද්දි WordPress එකක් තමයි ලේසිම වෙබ්සයිට් එකක් බිල්ඩ් කරන්න. ඉතින් මේක WordPress කියන්නේ free වෙබ්සයිට් එකක් බිල්ඩ් කරන්න හරි නැත්නම් මෙයාලගේ ෆ්‍රී ඔප්ෂන් උත් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් පේමන්ට් ඔප්ෂන් උත් තියෙනවා. කැමති එකකින් ඔයාලට පුළුවන් WordPress එක වෙබ්සයිට් එකකින් ඔයාලගේ වෙබ්සයිට් එක ඩෙවලොප් කරන්න. ඉතින් මෙයාලගේ ඩොමේන්ස් දෙන නිසා සමහරක් ෆ්‍රී දෙනේ වගේ එයාලා දෙන එක තමයි අපිට ගන්න වෙන්නේ. හරි. එතකොට ඔයාලම ඕනම මේ විදිහට වෙබ්සයිට් එක ඩෙවලොප් කරද්දී ඔයාලට ඕනි වෙනවා ඒකට හෝම් පේජ් එකට ඩීටේල්ස් ඕනි වෙනවා. ඊට පස්සේ තව about us කියලා pages තියෙනවා. ඒ විදිහට ගොඩක් තියෙනවා. දැන් මෙතන graphic designing මේක තමයි 5 එක. ඉතින් ඔයාලා මෙතන search කරන්න පුළුවන් ChatGPT කියලා. මේ විදිහට ChatGPT කියලා search කරොත් ඔයාලා බලා ගන්න පුළුවන් මේ වෙද්දි services තියෙනවා 2098ක services ප්‍රමාණයක් මෙයාලගේ මේ වෙද්දි දාලා තියෙනවා. මෙතන I will you tutor for chatbot මෙන්න මේ විදිහට ගොඩක් මේක details දාලා තියෙනවා. මේ දැනට මේකේ තියෙන මෙයාලා දාලා තියෙන රිලීස් කරලා තියෙන jobs විදිහට තමයි මේවා දාලා තියෙන්නේ. OpenAI chatbot එක මෙයාලා මේ වෙද්දි completed කරලා තියෙනවා. ඉතින් මෙතන create කරනවා chatbot එයාලා ChatGPT හරහා මෙයාලා chatbot කෙනෙක් මෙයාලා ඩෙවලොප් කරනවා. එතකොට ඔයාලට මේ මෙවුවා දන්නේ නැත්නම් ඔයාලට කෙලින්ම YouTube ගිහලා ගහන්න පුළුවන් කොහොමද chatbot කෙනෙක් ChatGPT කියන වෙබ්සයිට් එකත් එක්ක ඩෙවලොප් කරන්න කියලා. ඒකලා ඒක බලලා ඔයාලට පුළුවන් මේ විදිහට gig එකක් දාන්න උනත්. ඉතින් මේ විදිහට ගොඩක් මේකේ ChatGPT වෙබ්සයිට් එකත් එක්ක යනවා. මෙතන දැන් සති දෙක තුනකට විතර කලින් මෙතන තිබ්බේ 2098 සර්විසස් තිබ්බේ නෑ. 770ක් වගේ ප්‍රමාණයක් තමයි තිබ්බේ. දැනට 2098ක් වෙලා තියෙනවා. අනිවාර්යෙන් මේක තව සති 3ක් මාස දෙකක් විතර යද්දි මේක අනිවාර්යෙන් 20000ක් 30000ක් විතර වෙනවා අනිවාර්යෙන් සර්විසස් එනවා ඉස්සරහට. තාම ගොඩක් දෙනෙක් මේක පාවිච්චි කරන්න ලොකුවට දන්නේ නැති හින්දා තමයි මේ විදිහට පොඩි ප්‍රමාණයක් තියෙන අනිවාර්යෙන් සති දෙක තුනක් යද්දි මේක 2098 30000ක් 20000ක විතර ප්‍රමාණයක සර්විසස් වෙනවා. ඒක නිසා අනිවාර්යෙන් ඔයාලත් මේක ගිග එකක් දාන්න 5 එකෙත් ඔයාලට කිසිම මුදලක් නැහැ. නිකම්ම account එකක් හදලා ඔයාලට දා ගන්න පුළුවන්. ඉතින් මෙතන ඕන තරම් මෙයාලගේ දාලා තියෙන ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් වෙබ්සයිට් එක ඩෙවලොප් කරන්න උනත් ChatGPT WordPress හරි මොකක් හරි එකකින් ඔයාලට පුළුවන් වෙබ්සයිට් එක ඩෙවලොප් කරන්න මේ විදිහට ඕන තරම් ChatGPT වෙබ්සයිට් ඩෙවලොපර්ස්ලා ඉන්නවා මේ වෙද්දි ඔයාලා බලා ගන්න පුළුවන් I will develop OpenAI chatbot develop and integrate ChatGPT මේ ඔයාලා බලා ගන්න පුළුවන් මෙතන ගොඩක් මෙයාලා WordPress වෙබ්සයිට් එකකින් වෙබ්සයිට් හදනවා. ඉතින් මේකේ දැනට 189ක සර්විස් ප්‍රමාණයක් තියෙන. ඉතින් මේකට ඔයාලට දා ගන්න පුළුවන් කී ගයක් දා ගන්න පුළුවන් නම් ඔයාලට අනිවාර්යෙන්ම ඕඩර්ස් ගන්න පුළුවන් මෙතන ChatGPT එකත් එක්ක. හරි. දැන් මෙතන ඔයාලා වෙබ්සයිට් එක ඩෙවලොප් කරද්දී ඔයාලට මෙතන ටයිප් කරන්න තියෙන මේ විදිහට වෙබ්සයිට් එක හදාගත්තා නම් ඔයාලට ඕනි දේ මෙතන ටයිප් කරන්න තියෙන්නේ. ඔයාලා හදන වෙබ්සයිට් එක හිතමු දැන් ඔයාලා මේකට හදන්නේ ඩිලිවරි නැත්නම් ෆුඩ් සිස්ටම් එකකට ඔයාලා හදනවා වෙබ්සයිට් එකක්. වෙබ්සයිට් එකක් හදනවා නම් ඔයාලට ගහන්න පුළුවන් මෙතන ටයිප් කරන්න පුළුවන් home page for food website. ඔය විදිහට ගහපුවම ඔයාලගේ හෝම් පේජ් එකට අදාළ දැන් ඔයාලා හදන account එකේ හෝම් පේජ් එකට අදාළ details එයාලා දෙනවා. logo එකක් දාන්න ඕනේ, navigation menu එකක් තියෙන්න ඕනේ, search bar එකක් එන්න ඕනේ. ඉතින් ඒ විදිහට details දෙනවා. ඊට පස්සේ ඔයාලට මේකට ඕන නම් දැන් හෝම් පේජ් එකට මොනවද ඕනේ details කියලා ඕනි නම් මෙන්න මෙතන එයාලා future content sections ඉතින් ඔය විදිහට ඒ හෝම් පේජ් එකට එන්න ඕන details ටික දානවා. ඉතින් ඔයාලට ඕන නම් තව මෙතන ගහන්න පුළුවන් හෝම් පේජ් එකට එන්න ඕන details මොනවද කියලා අහන්න පුළුවන්. ඊළඟට about us එකට එන්න ඕන details මොනවද කියලා අහන්න පුළුවන්. ඉතින් ඔය විදිහට ඔයාලට ඕන detail එකක් මෙයාගෙන් අහන්න පුළුවන්.
ඔයාලට ඕනි විදිහට මෙන්න මෙහෙම මේක ජෙනරේට් කරගන්න පුළුවන්. මෙතන ඔයාලට ටයිප් කරන්න තියෙන ඔයාලට ඉන්ක්ලූඩ් කරගන්න ඕනි මොනවද කියන එක විතරයි. ඊට පස්සේ මෙයාලා ඒකට අදාළ ඒවා ටික දෙනවා. ඉතින් හෙඩර් සෙක්ෂන් එකක් ඕනි ඔයාලගේ හෝම් පේජ් එකට, හීරෝ සෙක්ෂන් එකක් ඕනි. ඊට පස්සේ ෆියුචර්ස් වුණාට ඕනි මොනවද ඒ ඩීටේල්ස් එතන දෙනවා. නිව් ප්‍රොඩක්ට්ස් සෙක්ෂන් එකක් ඕනි. ඊට පස්සේ සබ්ස්ක්‍රිප්ෂන් සර්විස් එකක් ඕනි. ඔය විදිහට ගොඩක් මෙයාලා දෙනවා. ඊට පස්සේ ෆූටර් සෙක්ෂන් එකක් ඕනි. ඔය විදිහට එයාලා ඒකට අදාළ දේවල් ටිකනේ. ඉතින් මේවට අදාළ තොරතුරු ඕන නම් ඔයාලට කෙලින්ම ටයිප් කරන්න තියෙන මෙන්න මේක ගත්තා. ඔයාලට මෙතන මේක අරන් මෙතන ටයිප් කරලා මොකක් හරි ඕනේ ඩීටේල්ස් මොනවද කියලා අහපු ගමන් මෙයා මෙතන ඒක ජෙනරේට් කරනවා. ජෙනරේට් කරලා ඔයාලට ඕනි හැම ඩීටේල් එකක්ම එක්සැම්පල් විදිහට මෙයාලා දෙනවා. ඊට පස්සේ ඔයාලට ඒකෙන් අයිඩියා එකක් අරගෙන ඒව තනිකර ඔයාලගේ වෙබ්සයිට් එකට ඉන්ක්ලූඩ් කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට එක්සැම්පල් විදිහට පවා මෙයාලා දෙනවා. ඉතින් ඔයාලට මේකෙන් 100%ක්ම හරි කියන්න බෑ. නමුත් ඔයාලට මේකෙන් අයිඩියා එකක් අරගෙන බෑකප් එකක් විදිහට මේකෙන් අරගෙන ඔයාලගේ වෙබ්සයිට් එක ඩෙවලොප් කරගන්න හෙල්ප් එකක් ගන්න පුළුවන්. ඊට පස්සේ දැන් මේකට ඔයාලට ඕන මොකක් හරි වෙබ්සයිට් එක හදද්දී ඔයාලට ඕනි මොකක් හරි කෝඩ් එකක් ජෙනරේට් කරන්න ඕන නම් ඔයාලට මෙතන ලියන්න තියෙන්නේ write code මම හදන්න ගියේ food system එකට. ඒතකොට food කියලා මෙතන ගන්නවා. write code for food delivery system හරි food e-commerce site හරි මොකක් හරි ඔය විදිහට ගහන්න තියෙන්නේ. එතකොට මෙයාලා ඒකට අදාළ කෝඩ් එක ජෙනරේට් කරලා දෙනවා. ඔයාලා හරියට මේක දැම්මනම් මෙයාලා කරන්න පුළුවන් දේවල් සහ HTML, CSS, JavaScript ඔය විදිහට හැම එකකින්ම මෙයාලා ජෙනරේට් කරනවා. ඔයාලට නෝමල් විදිහට මේක e-commerce වෙබ්සයිට් එකක් හදනවා නම් හරි මොකක් හරි වෙබ්සයිට් එකක් හදනවා නම් මෙයාලා ඒකට කෝඩ් එක දාලා විදිහට මෙන්න මේ විදිහට ජෙනරේට් කරනවා. ඔයාලා බලා ගන්න පුළුවන්. කිසිම ලොකු දෙයක් කරන්න නැහැ. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලා ටයිප් කරන එක හරියට ටයිප් කරගන්න ඕනි. ඊට පස්සේ මෙයාලා හරියට ඒක ජෙනරේට් කරලා දෙනවා. ඔයාලට ඕනි විදිහකට ජෙනරේට් කරලා දෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ කෝඩ් එක 100%ක්ම ගන්න නැතුව මේකෙන් ගන්න ඕන ටික අරගෙන ඔයාලට පුළුවන් වෙබ්සයිට් එකේ ඉතුරු ටික කරගෙන යන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙයා ඒක හරියට ජෙනරේට් කරනවා. ඉතින් ඔයාලට මේක රන් කරනවා. ඔයාලට පුළුවන් VS Code හරි ඔය විදිහට කෝඩ් සෙක්ෂන් එකක් අරගෙන ඔයාලට පුළුවන් කෝඩින් කරන ප්ලැට්ෆෝම් එකක් අරගෙන කෝඩ් එක දාලා ඔයාලට මේක බලන්නත් පුළුවන් ඕන නම් ඉතින් බලන්න ගන්න පුළුවන් ඔයාලට මෙයාලා මේක කොච්චර හොඳට මෙයාලා මේක ජෙනරේට් කරනවද කියලා. මම මොකුත් කරන්නේ නැහැ. මේක තනිකර මේ ජෙනරේටින් වෙන්නේ ප්‍රෝග්‍රෑම් එක ජෙනරේට් කරනවා මේ chatbot විසින්. ඔයාලට බලා ගන්න පුළුවන්. ඔන්න ඔය විදිහට තමයි මේ chatbot එක වැඩ කරගෙන යන්නේ. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ අදාළ වෙබ්සයිට් එකට මොකක්ද ඕනි ඒ ටික ගන්නවා. travel කරන එකක්ද නැත්නම් food delivery system එකකට හදන එකක්ද WordPress හරි මොකක් හරි එකකින් අරගෙන හරි මේකෙන් වෙබ්සයිට් එක හදනවනම් මේකට ඕනි ටික මේකෙන් ඔයාලට අදාළ තොරතුරු ටික ගන්න පුළුවන්. ඒ කියන්නේ කෝඩ් ටික නෙවෙයි කෝඩ් ටික මේකේ අදාළ ටික අපිට ගන්න පුළුවන්. මේකෙන් ඔයාලට ඒවට එන්න ඕනි කන්ටෙන්ට්ස් විදියට අරගෙන මොනවද ලියන්න ඕනි ඒවා ටික ඔයාලා මෙතන රයිට් කියලා ගහලා ඔයාලට ගන්න පුළුවන්. අරගෙන ඒකට ඉන්ක්ලූඩ් කරන්න පුළුවන්. ඊට පස්සේ ෆයිව් වල ඔයාලට ගිග එකක් දාලා ඒකෙන් ඕඩර් එකක් ආපු ගමන් ඒ විදිහට කරලා ඔයාලගේ ඩිලිවරි එක හරියට කරලා ඔයාලගේ ගාන හොයාගන්න පුළුවන්. ඉතින් ඔය විදිහට තමයි මේකේ වැඩ කරගෙන යන්නේ. මේකෙන් නෝමල් විදිහට මේ වෙද්දී මිලියන ගාණක් විතර හොයන මිනිස්සු ඉන්නවා. ඉතින් මෙතන මම ඔයාලට දැනට පෙන්නුවා ChatGPT කියන එකේ රිසල්ට් 2098ක් තියෙනවා. මේ වෙද්දී සමහරක් කියවනවා $275යි. chatbot හදනවා ChatGPT කියන වෙබ්සයිට් එක හරහා. වෙන කිසිම දෙයක් නැහැ. ChatGPTත් එක තමයි හදන්නේ. $275යි බේසික් පැකේජ් එක. ඔය විදිහට මෙයාලගේ පැකේජස් ගොඩක් යනවා. මෙතන තව ගොඩක් තියෙනවා. මෙතන 250යි ඔය විදිහට ගොඩක් මෙයාලගේ ChatGPTත් එක්ක ඩෙවලොපර්ස් යනවා. ඉතින් ලක්ෂ ගානක මෙතන ප්‍රොජෙක්ට් වෙන්නේ මේ තනිකර ChatGPT bot එක්ක නැත්නම් ChatGPT කියන මේ OpenAI platform එකත් එක්ක. ඉතින් මේ විදිහට ඔයාලා බලා ගන්න පුළුවන් අපේ කෝඩ් එකත් මෙයා ජෙනරේට් කරලා තියෙනවා. ඔයාලා බලා ගන්න පුළුවන් තනිකර ලොකු කෝඩ් එකක් මෙයා ජෙනරේට් කරලා තියෙනවා. මෙතන HTML වලින් මම ඉල්ලුවේ මට ඕනි කියලා HTML කියන programming language එකකින් ඔයාලට බලා ගන්න පුළුවන් තනිකර කෝඩ් එකක් මෙයා ජෙනරේට් කරලා තියෙනවා ඒකත් එක්ක. ඉතින් ඔයාලා try එකක් දෙන්න මේකෙන් මේ විදිහට මිලියන ගණන් සල්ලි හොයන්න පුළුවන් මේ Fiverr එක්ක මේ WordPress මේ වෙබ්සයිට් හදන එක විතර නෙවෙයි මේක තව ගොඩක් OpenAI එකත් එක්ක කරන්න පුළුවන්. ඔයාලගේ මෙයාලගේ assignment පවා කරන්න පුළුවන්. ඉතින් assignment කරන ඒවාටත් ඔයාලා මේකෙන් ගන්න පුළුවන්. මේකේ assignment කියලා search කරොත් ඔයාලට බලා ගන්න පුළුවන්. ගොඩක් අය assignment කරගන්න ඔයාලා මෙතන gigs දාලා තියෙනවා. ඔයාලා බලා ගන්න පුළුවන්. I will do accounting and financial assignments කියලා තියෙනවා. ඉතින් මේ assignment කරගන්න ගොඩක් students ලා එනවා. students ලා ඇවිල්ලා මේ assignment කරගන්නවා. ඉතින් මේ assignment කරගද්දී ඔයාලට පුළුවන් කෙලින්ම chatbot එක use කරලා assignment ටික කරලා දෙන්න ඉක්මනට. ඊට පස්සේ ඔයාලට පුළුවන් එයාලා දෙන ගාණ ගන්න.
ඉතින් ඔය විදිහට තමයි මේ OpenAI නැත්නම් මේ chatbot එක වැඩ කරන්නේ. ඉතින් අසයින්මන්ට් කරන ඒවාටත් ඔයාලට උදව් කරන්න පුළුවන්. ඉතින් මේකේ තියෙන gigs මේ වෙද්දී නැත්නම් සර්විසස් තියෙන 9035. ඉතින් ඒකටත් ඔයාලට help එකක් දෙන්න පුළුවන්. ඒකලා chatbot එක වැඩ කරගෙන යන්න පුළුවන්. ඉතින් ඔච්චරයි කතා කරන්නේ. තව ඉස්සරහට වීඩියෝස් එයි. වීඩියෝ එක හොඳ නම් like කරන්න, comment කරන්න, share කරන්න, අනිවාර්යෙන් subscribe කරන්න channel එක අලුත්. එහෙනම් ආයෙත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝටම සුබ දවසක්. අයබෝවන්.